ගුරුගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ සාත්තරේ අද ප්‍රවීණ දේශක සංජීව පුෂ්පකුමාර ආචාර්යතුමා සමග අපේ ආර්ථික විද්‍යාව ඉගෙන ගනිමු. ආයුබෝවන් දරුවනේ, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ සිත FM ගුරුගෙදර අධ්‍යාපනික වැඩසටහනත් එක්ක. ඔයාලට මතක ඇති ගිය සතියේ අපි ආර්ථික විද්‍යාව පාඩමේ පළවෙනි කොටස ඉගෙන ගත්තා. ආර්ථික විද්‍යාව හැඳින්වීමක් කියන කොටස. එතනදී අපි සූක්ෂම ආර්ථික විද්‍යාව, සාර්වාර්ථික විද්‍යාව කියන්නේ මොකක්ද කියලා ඉගෙන ගත්තා. යථානුරූපී ප්‍රකාශ, අභිමතානුරූපී ප්‍රකාශ අතර වෙනස්කම් අඳුනගත්තා. ඔය ටික කතා කරා. අද අපි කතා කරන්න යන්නේ මූලික ආර්ථික සංකල්ප කියන පාඩම. මේකේ අපි කරන්නේ ආර්ථික විද්‍යාව විෂය ඇතුලේ තියෙන අපිට ඉස්සරහට හම්බ වෙන සංකල්ප මුලින් අපි ඉගෙනගෙන ඉන්නවා. ඒ සංකල්පවල අදහස සහ ඒ සංකල්ප ආර්ථික විද්‍යාවේ යෙදෙන්නේ කොහොමද කියන එක. මුල්ම සංකල්පය අවශ්‍යතා සහ උවමනා. මේ සංකල්පේ ගොඩාක් අය දන්නව ඇති. මොකද හේතුව සාමාන්‍යයෙන් අපි සමාජීය භාවිතා වන දේවල් මේ අවශ්‍යතා කියන වචනේ, උවමනා කියන වචනේ අපි එදිනෙදා දන්න දේවල්. අවශ්‍යතාවයක් කියලා කියන්නේ මිනිස්සෙක් විදිහට ජීවත් වීම සඳහා අනිවාර්යෙන් සපුරාගත යුතු දේවල්. ආහාර වෙන්න පුළුවන්, ඇඳුම් පැළඳුම් වෙන්න පුළුවන්, නිවාස වෙන්න පුළුවන්. ඔය වගේ දේවල් වලට අවශ්‍යතා කියලා කියනවා. ආර්ථික විද්‍යාව විෂයේ තව පුංචි දෙයක් ඕකට එකතු වෙන්න ඕනේ. අපි ඔය දන්න අවශ්‍යතා ආර්ථික විද්‍යාව විෂය ඇතුලේ භෞතික අවශ්‍යතා සහ මානසික අවශ්‍යතා කියලා කොටස් දෙකකට බෙදෙනවා. භෞතික අවශ්‍යතා කියන්නේ ඔය ආහාර, ඇඳුම් පැළඳුම්, වාසස්ථාන, ඒ වගේ දේවල්. මිනිස්සුන්ගේ මානසික අවශ්‍යතා කියලා කියන්නේ මිනිස්සුන්ට තියෙන අභිමානය, ගෞරවය, ආදරය, අන්න ඒ වගේ දේවල්. අනිත් සංකල්පය තමයි උවමනාවන්. උවමනා කියලා කියන්නේ අර අවශ්‍යතා ඉටු කරගන්න මිනිස්සු කරන කියන දේවල්. නැත්නම් යොදා ගන්න විවිධ ස්වරූපයන්. උදාහරණකින් මම ඔයාලට කිව්වොත් ආහාර කියන අවශ්‍යතාවයේ මිනිස්සු සපුර ගන්න බත් වෙන්න පුළුවන්, පාන් වෙන්න පුළුවන්, ඉන්දියාප වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් ආහාරයට ගන්න. ඇඳුම් කියන අවශ්‍යතාවයේ සපුර ගන්න මිනිස්සු කමිසයක් වෙන්න පුළුවන්, ටී-ෂර්ට් එකක් වෙන්න පුළුවන්, කලිසමක් වෙන්න පුළුවන්, ගෑනු කෙනෙක් නම් සාරියක් වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් වලින් තමයි අවශ්‍යතාවයන් සපුර ගන්න. ඔන්න ඔය දේවල් වලට තමයි අපි කියන්නේ උවමනාවන් කියලා. එතකොට අවශ්‍යතා, උවමනා. මේ අවශ්‍යතා සහ උවමනා අතර වෙනස්කමුක් තියෙනවා. දැන් අවශ්‍යතා ගත්තොත් සරලයි. හැබැයි උවමනා එහෙම නෑ, ගොඩාක් තියෙනවා, සංකීර්ණයි. තව වෙනසක් ගත්තොත් අවශ්‍යතා තියෙන මිනිස්සුන්ට සීමිත සංඛ්‍යාවක්. උවමනා මිනිස්සුන්ගේ අසීමිතයි. තව අවශ්‍යතා බිහි කරන්න බෑ, උවමනා බිහි කරන්න පුළුවන්. අවශ්‍යතා කාලයත් සමග වෙනස් වෙන්නේ නැහැ. හැබැයි උවමනාවන් කාලයත් සමග වෙනස් වෙනවා. ඔන්න ඔය කියන වෙනස්කම් තියෙනවා අවශ්‍යතා සහ උවමනා අතර. අපි ඊළඟට කතා කරන සංකල්පය තමයි නිෂ්පාදන සම්පත්. මේ නිෂ්පාදන සම්පත් කියන සංකල්පය සම්බන්ධ වෙන්නේ නිෂ්පාදන ක්‍රියාවලියක් එක්ක. නිෂ්පාදන ක්‍රියාවලිය කියලා කියන්නේ භාණ්ඩ හා සේවා බිහි කිරීමේ ක්‍රියාවලියට. භාණ්ඩයක් හෝ සේවාවක් බිහි වෙන්නේ නිෂ්පාදන ක්‍රියාවලියක් හරහා. මෙන්න මේ ක්‍රියාවලියේ අවස්ථා තුනක් තියෙනවා. යෙදෝම්, ක්‍රියාවලිය සහ නිමෝම්. යෙදෝම් කියන අවස්ථාවේදී සිද්ධ වෙන්නේ භාණ්ඩයක් හෝ සේවාවක් බිහි කරන්න විවිධ දේවල් යොදවන්න ඕනේ. ඒව තමයි යෙදෝම් කියන්නේ. අතරම අර නිෂ්පාදන සම්පත් කියන සංකල්පයේ අදහස වෙන්නේ භාණ්ඩයක් හෝ සේවාවක් බිහි කරන්න යොදාගන්න යෙදෝම් කියන අදහස. ඊ යෙදෝම් යොදාගෙන ක්‍රියාවලියකට ලක් කරලා අවසානයේ තමයි නිමෝම් බවට පත් වෙන්නේ. එහෙනම් නිෂ්පාදන සම්පත් කියන එක අපි හරියට නිර්වචනය කරොත් නිෂ්පාදන ක්‍රියාවලියක් සඳහා යොදා ගන්නා දෑ. තව විදිහකට කිව්වොත් භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කිරීම සඳහා යොදා ගන්නා දේවල් වලට අපි කියනවා නිෂ්පාදන සම්පත් කියලා. නිෂ්පාදන සම්පත් ಜಾති ටික අපි හඳුනගත්තොත් භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වය කියලා ප්‍රධාන ස්වරූප හතරක් අපිට හඳුන ගන්න පුළුවන්. භූමිය කියලා කියන්නේ ස්වභාවික සම්පත්, ශ්‍රමය කියලා කියන්නේ නිෂ්පාදනයට යොදාගන්න මිනිස්සුන්ගේ කායික හා මානසික ශක්තිය, ප්‍රාග්ධනය කියලා කියන්නේ නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා යොදාගන්න හැබැයි මිනිස්සු විසින් නිර්මාණය කරපු ආධාරකයන්ට, ව්‍යවසායකත්වය කියන්නේ නිෂ්පාදන කටයුත්ත මෙහෙවීම, අවදානම් දැරීම, නව්‍යතා සම්පාදනය, ඒ වගේ දේවල්. අර ව්‍යාපාරයේ අයිතිකරු විසින් කරන දේවල්, අන්නේ දේවල් වලට තමයි අපි ව්‍යවසායකත්වය කියලා කියන්නේ. ඔන්න ඔහොම තමයි නිෂ්පාදන සම්පත් හඳුන්වන්නේ. මම එනවා එහෙනම් ඊළඟ සංකල්පයට. ඊළඟ සංකල්පය තමයි අපි මේ පාඩමේ කතා කරන ආර්ථික සම්පත් සහ ආර්ථික නොවන සම්පත්. ඇත්තටම ඔය
ආර්ථික සම්පත් සහ ආර්ථික නොවන සම්පත් කියලා අපි බෙදන්නේ අර නිෂ්පාදන ක්‍රියාවලියට යොදාගත්ත යෙදවුම් හෙවත් නිෂ්පාදන සම්පත්. මෙතන පුංචි නිර්ණායකයක් තියෙනවා. නිෂ්පාදන සම්පතක් ආර්ථික සම්පත් ගණයටද අයිති වෙන්නේ ආර්ථික නොවන සම්පත් ගණයටද කියන එක. නිර්ණායකය තමයි සැපයුම සීමිතයිද අසීමිතයිද කියන එක. ප්‍රධාන වශයෙන් මේක. සාමාන්‍යයෙන් අපි සැපයුම සීමිත සම්පත් වලට තමයි ආර්ථික සම්පත් කියලා කියන්නේ. සැපයුම අසීමිත සම්පත් වලට තමයි අපි කියන්නේ ආර්ථික නොවන සම්පත් කියලා. දැන් උදාහරණයක් ගත්තොත් හිතන්නකෝ ලුණු නිෂ්පාදනයක් සම්බන්ධයෙන්. ලුණු නිෂ්පාදනයකට අපි දන්නවා හිරු එළිය අවශ්‍යයි, මුහුදු ජලය අවශ්‍යයි, වාතය අවශ්‍යයි, ශ්‍රමය අවශ්‍යයි, ගොඩනැගිලි අවශ්‍යයි, යන්ත්‍ර සූත්‍ර අවශ්‍යයි. ඔය වගේ විවිධ යෙදවුම් ප්‍රමාණයක් ඕනේ. ඔය ඔක්කොම නිෂ්පාදන සම්පත්නේ. ඒතර කල්පනා කරලා බලන්න ඔය කියන නිෂ්පාදන සම්පත් වලින් මොනවාද සැපයුම සීමිත, මොනවාද සැපයුම අසීමිත. උදාහරණයක් එතන තියපු වාතය සහ හිරු එළිය වගේ දේවල් සැපයුම අසීමිතයිනේ. ඒ කියන්නේ අපිට අවශ්‍ය ඕනෑම ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. හැබැයි ශ්‍රමය කියන සාධකය අපිට එහෙම ගන්න බෑ. මිනිස්සුන්ට යම් සීමිත කාලයක් තමයි වැඩ කරන්න පුළුවන්. ඒ වැඩ කරන්න පුළුවන් මිනිස්සු ප්‍රමාණයත් ලෝකෙම ගත්තත් යම් සීමිත ප්‍රමාණයක් ඉන්නේ. ගොඩනැගිලි ගත්තත් එහෙමයි. යන්ත්‍ර සූත්‍ර ගත්තත් එහෙමයි. ඔන්න ඔය විදිහට තමයි සීමිත සහ අසීමිත අපි ආර්ථික සම්පත් සහ ආර්ථික නොවන සම්පත් කියලා වෙන් කරන්නේ. එහෙනම් අර මං සැපයුම සීමිතයි කියපු සාධක වලට තමයි අපි ආර්ථික සම්පත් කියලා කියන්නේ. සැපයුම අසීමිතයි කියපු සාධක වලට තමයි ආර්ථික නොවන සම්පත් කියලා කියන්නේ. දැන්ට මං ওই ලක්ෂණේ විතරයි ඔයාලට කියන්නේ. ඉස්සරහට අපි ඉගෙන ගන්නවා ආර්ථික විද්‍යාවේ හිඟකම තේරීම ආවස්තික පිරිවැය කියලා සංකල්ප ටිකක්. එතකොට මං ඔයාලට කියන්නම් ආර්ථික සම්පත් වලට ආවස්තික පිරිවැයක් තියෙනවා කියලා අපි කතා කරනවා. ආර්ථික නොවන සම්පත් වලට ආවස්තික පිරිවැයක් ඇත්තේ නැහැ කියලා අපි කතා කරනවා. ඒ ආර්ථික සම්පත් සහ ආර්ථික නොවන සම්පත් සම්බන්ධයෙන් ආවස්තික පිරිවැයේ ස්වභාවය මං ආවස්තික පිරිවැය කියලා දීලා කතා කරන්න. ඔන්න එහෙනම් ආර්ථික සම්පත් සහ ආර්ථික නොවන සම්පත් කියලා සංකල්ප දෙකේ අදහස. ඊළඟට මම කතා කරනවා හිඟකම කියන සංකල්පය. ඇත්තටම ආර්ථික විද්‍යාවේ තියෙන වැදගත්ම සංකල්පය මේකයි. හිඟකම. හිඟකම කියන සංකල්පය ඉගෙන ගන්න කලින් අපි ආපහු බලමුකෝ අර උවමනාවන් සහ සම්පත්වල ලක්ෂණ. ඔයාලට මතකයිද? මිනිස්සුන්ගේ උවමනාවන් අසීමිතයි කියලා අපි ඉගෙන ගත්තා. ඒ වගේම ওই අසීමිත උවමනාවන් සපුර ගන්න නම් අපිට භාණ්ඩ හා සේවා අවශ්‍යයිනේ. ওই භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන සම්පත් 95%ක්ම සැපයුම සීමිතයි. යන්ත්‍ර ගත්තත්, ශ්‍රමය ගත්තත්, ගොඩනැගිලි ගත්තත් ඒ නිසා අපිට කියන්න පුළුවන් භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කරන්න අවශ්‍ය සම්පත් සීමිතයි කියලා. එහෙනම් මතක තියාගන්න උවමනාවන් අසීමිතයි. හැබැයි ඒ උවමනාවන් සපුර ගන්න අවශ්‍ය භාණ්ඩ බිහි කරන්න සම්පත් ඕනේ. ඒ සම්පත් සීමිතයි. එතන ප්‍රශ්නයක් තියෙනවා. මිනිස්සුන්ගේ උවමනාවන් අසීමිත වුණාට ඒ අසීමිත උවමනාවන් සපුර ගන්න තියෙන සම්පත් ප්‍රමාණය සීමිතයි. දැන් මම උදාහරණයකින් කියන්නද ඕක. දැන් හිතන්නකෝ ඔයා ගාව රුපියල් 2000ක් තියෙනවා. මම මේ රුපියල් 2000ක් තියෙනවා කියලා අදහස් කරන්නේ ඔයා ගාව රුපියල් 2000යි තියෙන සීමිත මුදල් ප්‍රමාණයක්. ඒකෙන් ඔයා හිතන්නකෝ ඒ තියෙන සම්පත් ප්‍රමාණය සීමිතයිනේ. හැබැයි ළමයි අපි ගාව එහෙම සීමිත සම්පත් ප්‍රමාණයක් තිබ්බට අපිට ඕකෙන් කරන්න හිතන දේවල් ගොඩාක් තියෙනවානේ. ඒක ඔයාටත් පුදුයි මටත් පුදුයි. රුපියල් 2000ක් අපි ළඟ තිබ්බොත් අපිට හිතෙනවා මේකෙන් හොඳ කෑමක් කෑවනම් හොඳයි. නෑ මේකෙන් මට හොඳ ඇඳුමක් ගත්තා නම් හොඳයි. නැත්තම් මේකෙන් මම පොතක් ගත්තා නම් හොඳයි. නැත්නම් අලුත් ෆිල්ම් එකක් ඇවිල්ලා තියෙනවා මම මේ ෆිල්ම් එක බැලුවා නම් හොඳයි. ඔය වගේ ගොඩාක් දේවල් අපිට හිතෙනවා. මම මේ කිව්වේ රුපියල් 2000න් කරන්න පුළුවන් දේවල්. හැබැයි ප්‍රශ්නේ වෙන්නේ අපි ගාව රුපියල් 2000යි නම් තියෙන්නේ අර ගොඩාක් දේවල් හිතුණට. මං හිතන ගොඩාක් දේවල් හිතනවා කියන එකෙන් අදහස් කරේ අපේ උවමනාවන් අසීමිතයි කියන එක. ඒක මිනිස්සෙක් වෙච්ච ඔයාටයි මටයි ඔක්කොටම පොදු දෙයක්. ඉතින් එතන අපි ප්‍රශ්නයකට මුහුණ පානවා. මොකක්ද ප්‍රශ්නේ? අපේ අසීමිත උවමනාවන් සපුර ගන්න අර අපි ගාව තියෙන සීමිත සම්පත් ප්‍රමාණය කවදාවත් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය ගැටලුව තමයි ආර්ථික විද්‍යාවේ හිඟකම කියලා හඳුන්වන්නේ. ආපහු කිව්වොත් අසීමිත උවමනාවන් සපුරා ගැනීම සඳහා සමාජයේ සතුව පවතින සම්පත් සම්භාරය ප්‍රමාණවත් නොවීම අපි කියනවා හිඟකම කියලා. මේක ලෝකේ හැම සමාජයක්ම මුහුණ දෙන ගැටලුවක්. ඔයාට හිතෙයි නෑනේ වෙන රටවල් වලට ඕන තරම් සම්පත් තියෙනවනේ කියලා. නෑ ළමයි. ඒගොල්ලන්ගේ උවමනාවන්ට සාපේක්ෂව බැලුවොත් ඒගොල්ලන් ගාව තියෙන සම්පත් ප්‍රමාණවත් වෙන්නේ නෑ. සම්පත් සීමිතයි. උතනදිම ඔයාට තේරෙනවද ඔය හිඟකම කියන ගැටලුව නිර්මාණය වෙන්න බලපාන හේතු දෙකක් තියෙනවා කියලා.
එකක් මිනිස්යාගේ උවමනා අසීමිත වීම. මිනිසා නිර්මාණය වී වෙලා තියෙන්නේ මේ විදිහට. මිනිස්සුන්ගේ සිතුම් පැතුම් අසීමිතයි. අනිත් එක මේ ලෝකයේ ඔය උවමනාවන් සපුරගන්න තියෙන සම්පත් ප්‍රමාණය සීමිත වෙලා තමයි බිහි වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය හේතු දෙක තමයි හිඟකමට බලපාන්නේ. උවමනා සීමිත වීමයි සම්පත් සීමිත වීමයි. මීට අමතරව හිඟකම ගැන අපි දැනගන්න ඕන කරුණු කීපයකුත් තියෙනවා. එකක් තමයි හිඟකම කියන්නේ සාපේක්ෂ සංකල්පයක්. අපි හැමතිස්සෙම මේ සම්පත් හිඟයි කියන්නේ මිනිස්සුන්ගේ උවමනාවන්ට සාපේක්ෂව. නැත්නම් ඔයාට හිතෙයි රුපියල් 10000ක් වැටුප් ගන්න මිනිස්සයයි රුපියල් ලක්ෂ 5ක් වැටුප් ගන්න මිනිස්සයයි බැලුවාම ලක්ෂ 5ක් වැටුප් ගන්න මිනිස්සයාට ගොඩක් සම්පත් තියෙනවනේ කියලා. එහෙම තිබ්බට අපි එතන කියන්නේ උවමනාවන්ට සාපේක්ෂව ඔහුගේ සම්පත් සීමිතයි කියන්නේ. එන එකක් මතක තියාගන්න හිඟකම කියන්නේ උවමනාවන්ට සාපේක්ෂව ඉදිරිපත් කරන සංකල්පය. තව දෙයක් තමයි මම ඔයාලට කිව්වේ හිඟකම කියන සංකල්පය තමයි ආර්ථික විද්‍යාවේ මූලිකම සංකල්පය. මේ හිඟකම කියන සංකල්පය මත තමයි සම්පූර්ණ ආර්ථික විද්‍යාවේ සංකල්ප බිහි වෙලා තියෙන්නේ. එහෙනම් තව මතක තියාගන්න ඕන දෙයක් තමයි ආර්ථික විද්‍යාවේ පදනම වෙන්නේ හිඟකම. ඒ වගේම හිඟකමයි දිලිඳුකමයි, ඒ කියන්නේ දුප්පත්කමයි කියන්නේ සංකල්ප දෙකක්. හැම මිනිස්සයටම හිඟකම අදාළයි. මොකද හැමෝගෙම උවමනාවන් සපුර ගන්න සම්පත් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. හැබැයි දුප්පත්කම කියන්නේ ඒක නෙමෙයි. දුප්පත් පොසත්, ඒ කියන්නේ දුප්පත් මිනිස්සයටත් හිඟකම අදාළයි, පොසත් මිනිස්සයටත් හිඟකම අදාළයි. ඔන්න ඔය දේවල් ටික අපි හිඟකම සම්බන්ධයෙන් මතක තියාගන්න ඕනේ. ඊළඟ සංකල්ප ටික අපි පොඩි විරාමයක් අරගෙන ඇවිල්ලා ඊට පස්සේ සාකච්ඡා කරමු. ගුරුගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ සාත්තරේ අද ප්‍රවීණ දේශක සංජීව පුෂ්පකුමාර ආචාර්යතුමා සමග අපේ ආර්ථික විද්‍යාව ඉගෙන ගනිමු. එහෙනම් ළමයි අපව අපි සම්බන්ධ වෙනවා අපේ වැඩසටහනත් එක්ක. හිඟකම කතා කරලා ඉවර කරා අපි විරාමයට කලින්. දැන් අපි ඊළඟ සංකල්පය කතා කරනවා. ඊළඟ සංකල්පය තමයි තේරීම. මේ තේරීම කියන සංකල්පයත් අර අපි කලින් කතා කරපු හිඟකම කියන සංකල්පයත් එක්ක සම්බන්ධයක් තියෙනවා. හිඟකම කියලා කිව්වේ මිනිස්සුන්ගේ අසීමිත උවමනාවන් සපුරගන්න සම්පත් ප්‍රමාණවත් නැහැ කියන එකනේ. උදාහරණයක් මම පැහැදිලි කරා. ඔයා ගාව රුපියල් 2000ක් තිබ්බට ඔයාට ඒ රුපියල් 2000න් කරන්න දේවල් ගොඩාක් හිතෙනවා. පොතක් ගන්නවා වෙන්න පුළුවන්, ෆිල්ම් එකක් බලනවා වෙන්න පුළුවන්, කෑමක් කනවා වෙන්න පුළුවන්, ඇඳුමක් ගන්නවා වෙන්න පුළුවන්. ඒ වගේ ගොඩාක් හිතෙනවා. ඒකට ඔයා දැක්කත් එතන ලක්ෂණයක්. අපි ගාව තියෙන සීමිත සම්පත් වලින් එක දෙයක් නෙවෙයි අපිට කරන්න පුළුවන්. ගොඩාක් දේවල් කරන්න පුළුවන්. හැම සම්පතෙම ඔහොමයි. උපකරණයක් ගත්තත්, ශ්‍රමය ගත්තත්, ගොඩනැගිල්ලක් ගත්තත් ඒ හැම එකෙම ගොඩාක් දේවල් කරන්න පුළුවන්. අපි ඔකට කියන ඔය විකල්ප භාවිත පවතිනවා කියලා. ගොඩාක් දේවල් කරන්න පුළුවන් එකට අපි කියනවා විකල්ප භාවිත පවතිනවා. ඉතින් ළමයි අර හිඟකමත් එක්ක තව සිදුවන දෙයක් තමයි මිනිස්සුන්ගේ අසීමිත උවමනාවන් සපුර ගන්න සම්පත් ප්‍රමාණවත් නැහනේ. ඒතකොට මිනිස්සු ගාව තියෙන සම්පත් වලින් මිනිස්සුන්ගේ හැම උවමනාවම සපුර ගන්න බෑ. ඒ වගේම තව ලක්ෂණයක් තිබ්බා. මේ සම්පත් වලින් විවිධ දේවල් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ අර විවිධ උවමනාවන් සපුර ගන්න පුළුවන්. ඔතනදී මිනිස්සුන්ට සිද්ධ වෙනවා අර සීමිත සම්පත් වලින් මිනිස්සුන්ට විවිධ උවමනාවන් සපුර ගන්න පුළුවන් වුණාට හැම එකම සපුර ගන්න බෑනේ. ඒ නිසා සපුර ගන්නේ මොකක්ද කියලා තීරණය කරන්න. අර එක්සැම්පල් එකෙන් මම පැහැදිලි කරොත් ඔයා ගාව රුපියල් 2000යි තිබ්බේ. ඒ රුපියල් 2000න් ඔයාට ඇඳුමක් ගන්න හිතෙනවා, කෑමක් කන්න හිතෙනවා, මොකක් හරි ෂෝ එකක් බලන්න යන්න හිතෙනවා. ඒ වගේ ගොඩාක් දේවල් හිතුණට ඔයාට රුපියල් 2000න් කරන්න පුළුවන් එක දෙයක් විතරයි. එහෙනම් ඔයාට සිදු වෙනවා රුපියල් 2000න් මොකක්ද කරන්න කියලා තෝරගන්න. ඉතින් ඔන්න ඔය සංකල්පයට තමයි අපි ආර්ථික විද්‍යාවේ තේරීම කියලා කියන්නේ. තේරීම කියන සංකල්පය බිහි වෙන්න අර හිඟකම කියන සාධකේ බලපානවා. මොකද මිනිස්සුන්ට තේරීමක් කරන්න උනේ මිනිස්සුන්ගේ සියලු වමනා සපුර ගන්න සම්පත් ප්‍රමාණවත් නොමැති නිසා. ඒ වගේම ඔයාට මතකයිද තව සංකල්පයක් බලපෑවා, තව ලක්ෂණයක් බලපෑවා. ඒ ලක්ෂණය තමයි අර සම්පත් වලින් එක දෙයක් විතරක් නෙවෙයි කරන්න පුළුවන් උනේ. රුපියල් 2000න් කරන්න පුළුවන් ඇඳුමක් ගන්න එක විතරක් නම් ප්‍රශ්නයක් නෑ. හැබැයි රුපියල් 2000න් ගොඩාක් දේවල් කරන්න පුළුවන් කමක් තිබ්බා. අපි ඒකට කියනවා විකල්ප භාවිත පැවතීම කියලා. එහෙනම් මතක තියාගන්න විකල්ප භාවිත සහිත හිඟ සම්පත් වලින් මොන විකල්පයේද සපුර ගන්න කියලා තීරණය කිරීමට තමයි තේරීම කියන්නේ. ඒ තේරීම ඇති වෙන්න හේතු දෙකක් බලපානවා. එකක් සම්පත් හිඟකම, අනිත් එක සම්පත් වල විකල්ප භාවිත පැවතීම. මෙන්න මේ අපි දැන් කතා කරපු හිඟකම සහ තේරීම කියන සංකල්ප දෙක තියෙනවානේ. මේකෙන් ළමයි විභාග ප්‍රශ්නත් ඇවිල්ලා තියෙනවා.
පහුගිය අවුරුදු වල විභාග ප්‍රශ්නත් ඇවිල්ලා තියෙනවා. මේ හිඟකම සම්බන්ධයෙන් 2017 ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. හිඟකම පිළිබඳ ප්‍රශ්නය. එහෙම අහලා උත්තර 5ක් දීලා තියෙනවා. උත්තර 5 තමයි පවතිනුයේ සංවර්ධනය වෙමින් පවත්න ආර්ථිකයන්හි පමණි. ඒ කියන්නේ එක්තරා ආර්ථිකයකට විතරයිලු හිඟකම බලපාන. ඔයා බලන්න හරිද වැරදිද කියලා. දෙවෙනි එක තියෙනවා පවතිනුයේ වෙළඳපොළ ආර්ථිකයන්හි පමණි. ඒකෙනුත් අදහස් වෙන්නේ අර එක්තරා ආර්ථිකයකට විතර හිඟකම බලපානවා කියන එක. තුන්වෙනි එකේ කියනවා පවතිනුයේ භාණ්ඩ හා සේවාවන්හි මිල ගණන් ඉතා අධික බැවිනි. මේ හිඟකමක් තියෙන්නේ භාණ්ඩ හා සේවාවල මිල ගොඩාක් වැඩි නිසාලු. ඒ කියන්නේ මිල අඩු භාණ්ඩ තියෙන රටවල් වල හිඟකම නැහැ කියන එක. හරිද වැරදිද කියලා බලන්න. දැනට පැවතිය හැකිවද ආර්ථික වෘද්ධියක් සමග එය බැහැර වී යනු ඇත. ඒ කියන්නේ දැන් තිබ්බට රටක් දියුණුනහම හිඟකම නැතුව යනවලු. පස්වෙනි එකේ කියනවා හිඟකම පවතිනුයේ සම්පත් සීමා සහිත බැවිනි. ඒ කියන්නේ මේ හිඟකම තියෙන්න හේතුවක්ලු සම්පත් සීමිත වීම. ඔයාලට මතක ඇති මං හිඟකමට හේතු දෙකක් කිව්වා. එකක් සම්පත් සීමිත වීම, අනිත් එක වමනා අසීමිත වීම. එහෙනම් උත්තරේ අංක 5 සම්පත් සීමිත බැවිනි. මම තව ප්‍රශ්නයක් තෝරගන්නවා ළමයි හිඟකම කියන මාතෘකාවෙන්. 2016 අවුරුද්දේ A level paper එකේ හිඟකම ගැන අහලා තියෙන ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නය අහලා තියෙන්නේ මෙහෙමයි. ආර්ථික විද්‍යාවේ හිඟකම සංකල්පයෙන් අදහස් කරනුයේ උත්තර විදියට දීලා තියෙන උත්තර 5ක්. ඒකේ පළවෙනි එකෙන් කියන්නේ සමාජයේ තමන් සතු සියලුම සම්පත් කාර්යක්ෂම උපයෝජනය නොකරන තත්වයකයි. ඒ කියන්නේ මේ හිඟකම කියන්නේ සම්පත් කාර්යක්ෂමව පාවිච්චි කරන්නේ නැතුව අර නාස්ති වෙන ආකාරයට පාවිච්චි කිරීමක්ලු. ඔයා බලන්න ඔයා ඉගෙනගත්ත දේ අනුව මේ කියන්නේ හරිද වැරදිද කියලා. දෙවෙනි එකේ කියනවා පවත්නා සම්පත් වලින් මිනිසුන්ගේ උවමනා කිසිසේත් සපුරාගත නොහැකි තත්වයකයි. දෙවෙනි එක. තුන්වෙනි එකේ කියනවා සෑම සමාජයකම කිසියම් සමාජික පිරිසක් දිලින්දන් ලෙස ජීවත් වන තත්ත්වය. ඒ කියන්නේ මේ දිලින්දෝ විදියට ඉන්න තත්වෙලු හිඟකම කියලා කියන්නේ. හතරේ කියනවා සමාජීය වශයෙන් හිතකර භාණ්ඩ හා සේවා නිපදවනවා වෙනුවට නොවැදගත් භාණ්ඩ හා සේවා උවමනාවටත් වඩා නිපදවන තත්වයකි. ඒ කියන්නේ මිනිස්සුන්ට ඕන භාණ්ඩ නෙවෙයි අනවශ්‍ය භාණ්ඩ වැඩියෙන් හදන එකලු හිඟකම කියලා කියන්නේ. පහ කියනවා නිෂ්පාදන කාර්යක්ෂම වුවත් බෙදා හැරීම අකාර්යක්ෂම පවතින තත්වයකි. ඔබට පේනවා ළමයි මේ උත්තර පහෙන් ගොඩාක් ඒවා ගැලපෙන්නේ නැහැ. හැබැයි හිඟකම කියන සංකල්පයෙන් අදහස් කරන දෙයක් මෙතන තිබ්බා. දෙවනි උත්තරයේ විදියට තිබ්බේක වාට මතක ඇති. පවත්නා සම්පත් වලින් මිනිසුන්ගේ උවමනා කිසිසේත් සපුරාගත නොහැකි තත්වයකි. ඒ කියන්නේ මේ කිසිසේත් සපුරාගත නොහැකි තත්වයක් කියන්නේ සියලු උවමනාවන් සපුරා ගන්න බෑ කියන අදහස තමයි පේපර් එක හදපු කෙනා ඉවලේ අදහස් කරලා තියෙන්නේ. ඒක නිසා උත්තරේ 2. අතරම හිඟකම කියන්නේ මිනිසුන්ගේ උවමනාවන් සියල්ල සපුර ගන්න බැරි තත්වයක්. ඔක්කොම උවමනාවන් කවදාවත් සපුර ගන්න බෑ. මොකද මිනිස්සුන්ගේ උවමනාවන් අසීමිත නිසා. එහෙනම් ළමයි අපි හිඟකම කතා කරා, තේරීම ගැන කතා කරා. ඊට පස්සේ අපිට තියෙනවා ආවස්තික පිරිවැය කියලා සංකල්පයක්. ඒ සංකල්පය අපි ඉගෙන ගන්න පුංචි විරාමයකට ගිහිල්ලා ආපහු එකතු වෙමු. ගුරුගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ සාත්තරේ අද ප්‍රවීණ දේශක සංජීව පුෂ්පකුමාර ආචාර්යතුමා සමග අපේ ආර්ථික විද්‍යාව ඉගෙන ගනිමු. අපි නැවතත් සම්බන්ධ වෙනවා ගුරුගෙදර අධ්‍යාපනික වැඩසටහනත් එක්ක. අපි හිඟකම සහ තේරීම කියන සංකල්ප දෙක කතා කරා. අපි දැන් කතා කරනවා ආවස්තික පිරිවැය කියන සංකල්පය. ළමයි මේ සංකල්ප ඉගෙන ගනිද්දී ඔයා අවබෝධ කරගන්න ඕන දෙයක් තමයි හිඟකම, තේරීම, මේ දැන් ඉගෙන ගන්න යන ආවස්තික පිරිවැය කියන සංකල්ප සියල්ල එකිනෙකට බැඳිලා තියෙනවා. ඔයා දකින්න ඇති කලින් හිඟකම නිසා තමයි තේරීමක් ඇති වුනේ. හිඟකම තමයි හේතුනේ මිනිස්සු තේරීමක් කරන්න. දැන් ඉගෙන ගන්නවා ආවස්තික පිරිවැය කියන සංකල්පයේ බිහි වෙන්න හේතුව වෙන්නේ මිනිස්සු තේරීම් කරන එක. අර උදාහරණෙම මම පැහැදිලි කරොත් ඔයා ගාව රුපියල් 2000 තිබ්බේ. හැබැයි ඔයාට රුපියල් 2000න් කරන්න ගොඩක් දේවල් හිතුණා. ඒ හැමදේම කරන්න ඔයාගේ රුපියල් 2000 ප්‍රමාණවත් උන්නේ නැහැ. ඒකනේ අපි හිඟකම කිව්වේ. ඊට පස්සේ ඔයාට සිද්ධ වුණා ඔය රුපියල් 2000න් මොන වමනාවද නැත්නම් මොන විකල්පයේද සපුරගන්නේ කියලා තීරණය කරන්න. අන්න ඒකට අපි කිව්වා තේරීම කියලා. උදාහරණයේ විදිහට ගත්තොත් හිතන්නකෝ ඔයා රුපියල් 2000න් සපුරගත්තේ ටී-ෂර්ට් එක ගන්න එක කියලා. ටී-ෂර්ට් එක ගන්න එක නම් ඔයා රුපියල් 2000න් සපුරගත්තේ ඔයාට ළමයි කෑම එකක් කන්න වෙන්නේ නැහැ. ඔයාට අර මං කිව්වා මොකක් හරි ෂෝ එකක් බලන්න යන්න හිතනවා එහෙම කරන්න හම්බෙන්නේ නැහැ. මොකද ඔයා ටී-ෂර්ට් එක තමයි අරගෙන තියෙන්නේ. ඔයාට පොතක් ගන්න හිතුණා නම් පොතක් ගන්න හම්බෙන්නේ නැහැ. එතකොට ඒ
හැම විකල්පයම ඔයාට කැප කරන්න සිද්ධ වෙනවා. අත්තරින්න සිද්ධ වෙනවා. මොකද ඔයා තේරීමක් කරද්දි තෝරගන්න විකල්පේ ඔයාට සපුර ගන්න පුළුවන් අනිත් විකල්ප කැප කරන්න සිද්ධ වෙනවා. ඒතොලම ඔය කැප කරන විකල්පයන් වලිනුත් ඔයාට ඇතිනේ වැඩියෙන්ම වටින විකල්පය. වැඩියෙන්ම වටින විකල්පය කියන්නේ ළමයි ඔයා අර ටී-ෂර්ට් එක ගන්නවා කියන විකල්පය තෝරගත්තේ නැත්තම් ඊළඟට කරන්න ඉන්න දේ. හිතන්නකෝ ඔයා ඊළඟට කරන්නේ කෑම කන එක කියලා. හිතනකෝ පිට්සා එකක් කන්න තමයි ඔයාගේ අදහස කියලා. ඒ කියන්නේ ඔයා ටී-ෂර්ට් එක ගත්තේ නැත්තම් ඔයා කරන්නේ පිට්සා එක මිලදී ගන්න එක. ඒ කියන්නේ ඔයා ගාව තිබ්බ රුපියල් 2000න් ඔයා ටී-ෂර්ට් එක ගත්තා කියන්නේ ඇඳුම මිලදී ගත්තා කියන්නේ ඔයා පිට්සා එක කන එක මග හැරලා. ඉතින් ආවස්තික පිරිවැය කියලා කියන්නේ ඔයාට අර පිට්සා එක මිලදී ගන්න තිබ්බ chance එකෙන් නැති වුණා යම් කිසි දෙයක්. ඔයාට ඒකෙන් ගන්න තිබ්බ තෘප්තිය නැති වුණා කියලා අපි කියනවා. බෙනිෆිට් එක නැති වුණා. අන්නේ කැප කරපු දේ තමයි අපි ආවස්තික පිරිවැය කියලා කියන්නේ. ඔය උදාහරණයෙන් කියපු දේ මම නිර්වචනය කරොත් නිර්වචනය කරන්නේ මෙහිමයි ළමයි. විකල්ප අතුරින් අපි එක් විකල්පයක් තෝරගනිද්දී ඒ වෙනුවෙන් කැප කරපු හොඳම විකල්පේ වටිනාකමට අපි කියනවා ආවස්තික පිරිවැය කියලා. ආර්ථිකයක නිෂ්පාදන කටයුත්තක් කරත් මිනිස්සු ආවස්තික පිරිවැයක් දරනවා. මොකද එතනදිත් තේරීමක් සිදු කරන නිසා. භාණ්ඩයක් පරිභෝජනය කරද්දිත් මිනිස්සු ආවස්තික පිරිවැයක් දරනවා. මොකද එතනත් තේරීමක් කරන නිසා. අර කැප කරන හොඳම විකල්පේ වටිනාකම තමයි ආවස්තික පිරිවැය කියලා කියන්නේ. දැන් ඔයාට තේරෙනවා ඇති ආවස්තික පිරිවැය කියන සංකල්පය බිහි වුණේ අර මිනිස්සු තේරීම් කරන නිසා. එහෙනම් ආවස්තික පිරිවැය බිහි වෙන්නේ තේරීම නිසා. මෙන්න මේ ආවස්තික පිරිවැය ඔය අදහසට අමතරව ආවස්තික පිරිවැයෙන් සම්බන්ධයෙන් මතක තියාගන්න ඕන කරුණු කීපයකුත් තියෙනවා. එකක් තමයි ආවස්තික පිරිවැය කියන්නේ මූර්ත සංකල්පයක්. ළමයි අපි එතනින් අදහස් කරන්නේ ආවස්තික පිරිවැය කියන්නේ කැප කරන විකල්පේ හොඳම විකල්පේ වටිනාකමනේ. හැබැයි එතනදී අපි අදහස් කරන්නේ මේ කැප කරන විකල්පයේ වෙනුවෙන් ගෙවන මුදල් ප්‍රමාණයවත් ඒකේ මුදල් වටිනාකමවත් නෙවෙයි. උදාහරණයක් කිව්වොත් අර ඔයාගත් අපි කතා කරපු උදාහරණේ රුපියල් 2000ක්නේ අපි ගාව තිබ්බේ. ඒ රුපියල් 2000න් ගන්න පුළුවන් පිට්සා එකක් කිව්වහම ඒකේ මූල්‍ය පිරිවැය රුපියල් 2000යි. හැබැයි ඒ මූල්‍ය පිරිවැය නෙවෙයි අපි ආවස්තික පිරිවැය කියන්නේ. ඒ පිට්සා එක තුලින් ඔයාට දැනෙන වටිනාකමක් තියෙනවනේ. ඔයාට දැනෙන තෘප්තිය. මම ඒක මෙහෙම කිව්වොත් දැන් පිට්සා කන්න ගොඩාක් කැමති මිනිස්සෙක් කියලා හිතන්න. ඔහුට දැනෙන වටිනාකමයි එම පිට්සා කන්න එච්චර ලොකු ආසාවක් නැති මිනිස්සෙක්ට දැනෙන වටිනාකමයි දෙකක්. අර අපිට දැනෙන වටිනාකමට තමයි අපි ආවස්තික පිරිවැය කියන්නේ. අපි ඒකට කියනවා අර මූර්ත වටිනාකම කියලා. ඒකේ ද්‍රව්‍යාත්මක වටිනාකමට තමයි ආවස්තික පිරිවැය කියන්නේ. හොඳට මතක තියාගන්න ආවස්තික පිරිවැය කියන්නේ මූර්ත සංකල්පයක්, මූල්‍ය සංකල්පයක් නෙවෙයි. ඊළඟ එක ආවස්තික පිරිවැය කියන්නේ ආත්මගත සංකල්පයක්. ආත්මගත සංකල්පයක් කියන එකේ අදහස ආවස්තික පිරිවැය වටිනාකම තීරණය වෙන්නේ තීරණය ගන්න පුද්ගලයා අනුව. දැන් ඔයයි මායි දෙන්නම එකම තීරණයක් ගත්තත් අපි දෙන්නගේ ආවස්තික පිරිවැය වෙනස්. මොකද අපි ගත්ත තීරණය එක වුණාට කැප කරපු විකල්පයන් වෙනස් වෙන්න පුළුවන්. ඒ විකල්පයෙන් ගෙනුත් හොඳම විකල්පය කියන්නේ වෙන අපි දෙන්නට වෙනස් විකල්පයක් වෙන්න පුළුවන්. ඒකෙනුත් අපිට දැනන වටිනාකමනේ ආවස්තික පිරිවැය කියන්නේ. එතකොට මට දැනන වටිනාකමයි ඔයාට දැනන වටිනාකමයි වෙනස් වෙන්න පුළුවන්. ඒකයි අපි ආවස්තික පිරිවැය කියන්නේ ආත්මගත සංකල්පයක් කියලා කියන්නේ. තව දෙයක් මතක තියාගන්න. ආවස්තික පිරිවැය අදාළ වෙන්නේ ළමයි තීරණ ගන්න පුද්ගලයාට විතරක් නෙවෙයි. සමහර වෙලාවට මිනිස්සෙක් ගන්න තීරණයක් නිසා ඒකේ පිරිවැය වෙන පාර්ශ්වයකට දරන්නත් වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මෙහෙම හිතන්නකෝ. එක්තරා නිෂ්පාදන ආයතනයක් තියෙනවා. ඒ නිෂ්පාදන ආයතනයේ නිෂ්පාදනයක් කරනවා. ඒ නිෂ්පාදනය කළා ඒගොල්ලන්ගෙන් නිෂ්පාදන කටයුතු කරද්දී ඒ කියන්නේ පරිසරයට අහිතකර වායුන් පිට වෙනවා, කුණු කසල පැතිරෙනවා සමාජයට. ඒ වගේ දේවල් වෙනවා. ඒතර ව්‍යාපාර ආයතනයේ පැත්තෙන් ගත්තොත් ඒගොල්ලන්ගේ නිෂ්පාදනයට ආවස්තික පිරිවැයක් අනිවාර්යෙන් තියෙනවනේ. හැබැයි ඔයා දැක්කද අර මං කියපු දේවල් එක්ක ඒ නිෂ්පාදන ක්‍රියාවලිය තුලින් ඔවුන්ට පිරිවැයක් තියෙනවා වගේම සමාජයට යම් පිරිවැයකුත් තියෙනවා. පරිසරය හානි වෙනවා නේ. පරිසරය අපවිත්‍ර වෙනවා. ඒ වගේ දේවල්. ඉතින් අර කෙනෙක් ගන්න තීරණයක් කෙනෙක් කරන දෙයකින් පිරිවැය වෙනත් පාර්ශ්වයකට හෙවත් බාහිර පාර්ශ්වයකට ඇති වෙන්නත් පුළුවන්. ඔන්න ඕවා තමයි අපි ආවස්තික පිරිවැයෙන් දැනගන්න ඕනේ. එනලම ඒ සංකල්ප ටික අපි කතා කරා හිඟකම, තේරීම, ආවස්තික පිරිවැය. ආවස්තික පිරිවැයනුත් A-level paper එකේ ගොඩාක් ප්‍රශ්න අහලා තියෙනවා. මම එක ප්‍රශ්නයක් තෝරගන්නවා ළමයි 2014 යාපු ප්‍රශ්නේ. ප්‍රශ්නේ මෙන්න මෙහෙමයි කියලා තියෙන්නේ. එච්චර අමාරු ප්‍රශ්නයක් නෙවෙයි. ආර්ථික විද්‍යාවේදී ආවස්තික පිරිවැය වශයෙන් නිර්වචනය කරන්නේ මොකක්ද කියලා අහනවා.
උත්තර 5ක් දෙනවා. පළවෙනි එක යමක් ලබා ගැනීම වෙනුවෙන් කැප කළ අනෙකුත් අවස්ථා. ඒ කියන්නේ කැප කරපු ඔක්කොම අවස්ථා ටිකලු. යමක් ලබා ගැනීම සඳහා වැය වූ මූල්‍ය පිරිවැයලු. මුදලින් වැය වුණ ගානලු. යමක් ලබා ගැනීම සඳහා ගත වූ කාලයේ පිරිවැයයි. ගත කරපු කාලයේ වටිනාකමලු ආවස්තික පිරිවැය කියන්නේ. හතරවෙනි එකේ කියනවා යමක් ලබා ගැනීම සඳහා වැය වූ ස්ථාවර හා විචල්්‍ය පිරිවැය එකතුවයි. ස්ථාවර සහ විචල්්‍ය පිරිවැය කියන එක අපි තාම දන්නේ. එකත් පිරිවැය වර්ගයක්. පස්වෙනි එකේ කියනවා යමක් ලබා ගැනීම වෙනුවෙන් අත්හරින ලද හොඳම විකල්පයේ වටිනාකමයි කියලා. අපි ආර්ථික විද්‍යාවේ ආවස්තික පිරිවැය නිර්වචනය කරන්නේත් අර පස්වෙනි එකේ වගේ යමක් ලබා ගැනීම වෙනුවෙන් කැප කළ හොඳම විකල්පයේ වටිනාකමට අපි කියනවා ආවස්තික පිරිවැය කියලා. හරියම එතකොට ආවස්තික පිරිවැය සම්බන්ධයෙන් අපි කතා කරලා ඉවරයි. තව සංකල්ප කීපයයි අපිට තියෙන්නේ මේ පාඩමේ කතා කරන්න. භාණ්ඩ සහ ආර්ථික භාණ්ඩ, ආර්ථික නොවන භාණ්ඩ, ඒ වගේම නීච භාණ්ඩ කියලා සංකල්ප කීපයක් තියෙනවා. භාණ්ඩයක් කියලා කියන්නේ ළමයි ආර්ථික විද්‍යාවේ නිර්වචනය කරන විදියට මිනිස්සුන්ගේ අවශ්‍යතාවයන් නැත්නම් උවමනාවන් සපුරාලන ඕනෑම දෙයක් අපි කියනවා භාණ්ඩයක් කියලා. අපි O level කොමර්ස් වලත් ඕක ඉගෙනගෙන තියෙනවා. මිනිස්සුන්ගේ උවමනාවන් සපුරාලන ඕනෑම දෙයක් භාණ්ඩයක් කියන එක. හැබැයි ආර්ථික විද්‍යාවේ ඊට අමතර නිර්වචනයකුත් තියෙනවා. සාමාන්‍යයෙන් අපි යම්කිසි දෙයකින් අපේ උවමනාවන් සපුරද්දී ඔයා ඒක කවදාවත් හිතලා නැති වුණාට අපිට දැනෙනවා යම්කිසි මානසික සතුටක්. අපි ඒකට කියනවා තෘප්තියක් කියලා. අපි හිතන්නකෝ කෑමක් කෑවත් අපිට තෘප්තියක් දැනෙනවා. අපි ෆිල්ම් එකක් බැලුවත් තෘප්තියක් හම්බෙනවා. මොකක් හරි සින්දුවක් ඇහුවත් තෘප්තියක් හම්බෙනවා. ඒ අර තෘප්තියෙන් තමයි අපේ උවමනාව සම්පූර්ණ වෙන්නේ. අපි ඒකයි කියන්නේ භාණ්ඩයකට පුළුවන් අපේ උවමනාවන් සම්පූර්ණ කරන්නේ. අර ආර්ථික විද්‍යාවේ තව නිර්වචනයක් තියෙනවා. අර තෘප්තිය ගැන හිතලා ධන තෘප්තියක් නැත්නම් අපි ඔකට කියන උපයෝගීතාවය කියලා ධන තෘප්තියක් හෙවත් උපයෝගීතාවයක් ලබා දෙන ඕනෑම දෙයක් භාණ්ඩයක් කියලාත් කියනවා. එතකොට ඒ නිර්වචනයට අනුව අපි ගත්තොත් අධ්‍යාපනය කියන්නේත් භාණ්ඩයක්. ඇයි අධ්‍යාපනයනුත් ධන තෘප්තියක් දෙනවනේ. එතකොට ඇඳුමක් කියන්නේත් භාණ්ඩයක්. වාහනයක් කියන්නේත් භාණ්ඩයක්. මතක තියාගන්න දෙයක් අර සාමාන්‍ය සමාජයේ මිනිස්සු භාණ්ඩ සහ සේවා කියලා කොටස් දෙකකට දැක්වුවට ආර්ථික විද්‍යාවේ අර නිර්වචනයත් එක්ක භාණ්ඩ කියන දෙයට සාමාන්‍ය සමාජයේ මිනිස්සු භාණ්ඩ හා සේවා කියන දෙකම අන්තර්ගත වෙනවා. තව සංකල්ප දෙක තුනක් තියෙනවා ළමයි අපිට කතා කරන්න. අපි ඒක ඊළඟ දවසේ කතා කරමු. එහෙනම් අපි නැවතත් ඊළඟ සතියේ හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ගුරුගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ සාත්තරේ